අද අපි chicken macaroni එකක් හදමු. එහෙම නැත්නම් කුකුල් මස් macaroni එකක් හදමු. අපි බලමු මේකට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. කුකුල් මස් ග්‍රෑම් 300ක් මම මේකට පැයකට කලින් ලුණු ගාලා තියෙන්නේ. ඒකත් මේ වගේ කොටුවට කපා ගන්න. තක්කාලි ග්‍රෑම් 250. මෙන්න මේ විදිහට කොටු කපා ගන්න. ලුණු ග්‍රෑම් 150. ඒකත් මේ විදිහට කොටු කපා ගන්න. macaroni මම පොඩ්ඩක් පොඩි එකක් ගත්තේ. ඒකට ගැළපෙන විදිහට තමයි මම එරෝල් ටික හා මස් ටික කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ කරපිංච මම ගත්තා ග්‍රෑම් 5ක්. කොත්තමල්ලි කොළ ග්‍රෑම් 15ක් තියෙනවා. කොත්තමල්ලි කොළ හරි බාසලි කොළ හරි ගන්න. හැබැයි මේ විදිහට පොඩියට කපා ගන්න. සුදු ලුණු මේ විදිහට තලා ගන්න. සුදු ලුණුත් ග්‍රෑම් 15ක් තියෙනවා. කහ තේ හැඳි භාගයයි. ලුණු රස අනුව. කෑලි මිරිස් තේ හැඳි 2යි. 3-5 කුඩු තේ හැඳි 1යි. ඔලිව් ඔයිල් මේස් හැඳි 4ක්. ඔකට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. මම දැන් chicken macaroni එක හදා ගන්න. අපි මුලින්ම පාස්තා ටික තඹ ගන්න ඕන. මම ඒකට වතුර එක උණු වෙන්න තියලා තියෙන්නේ. අපි මේක දැන් උණු වෙන වතුර එක මම දානවා මේකට ලුණු දානවා. මම නම් තේ හැඳි 2ක් තමන්ගේ රස අනුව දාගන්න. ඊට පස්සේ මම macaroni ටික දාන්න යන්නේ. අපි හැමතිස්සෙම macaroni දාන්න ඉස්සර වෙලා වතුර එක හොඳටම උතුරන්න ඕන. වතුර එක බාගෙට නිකන් රත් වුණාට macaroni දාන්න එපා. මම දැන් macaroni ටික තැම්බෙන්න තිබ්බා. ඒකම අපි කුකුල් මස් එක හදාගමු. මම මුලින්ම ඔලිව් ඔයිල් එකතු කරනවා. දැන් තෙල් එක රත් වෙනවා. මම දානවා ලුණු ටික ඉස්සර වෙලාම. ලුණු ටික පොඩ්ඩක් තෙලෙන් බැද ගන්න ඕනේ. අපි ඊළඟට එකතු කරනවා සුදු ලුණු. පොඩ්ඩක් විතර ලුණු ටික බැදුණා නම් හොඳයි වගේ. අපි ඊළඟට එකතු කරනවා කරපිංච. මම මේකට එකතු කරනවා තක්කාලි ටික. දැන් මම තක්කාලි දැම්මට පස්සේ තක්කාලි ලුණුයි හොඳට තැම්බෙන්න ආරිනවා මෙන්න මේ වගේ. ඊට පස්සේ මේ ටික මම බාලා අයින් කර ගන්නවා. මම තක්කාලි ලුණුයි විනාඩි 8ක් විතර ඉපේ තියාගත්තා. දැන් අපි කුකුල් මස් ටික අර තියෙන තෙල් මේකටම එකතු කරනවා. පොඩක් කුකුල් මස් ටික බෙද ගන්න ඕනේ. දැන් කුකුල් මස් ටික පොඩක් බැදිලා තියෙන්නේ. මේ වගේ පොඩියට කපා ගන්න මස් පුළුවන් තරම්. ඊට පස්සේ අපි තක්කාලි ලුණු හදාගත්තේ මිශ්‍රණය නැවත මේකට දානවා. ඊට පස්සේ විනාඩි 2-3ක් පොඩක් ඒකත් එක්ක මස් එක බෙදෙන්න ආරම්භ. ඒ අතරතුර අපි එකතු කරනවා කෑලි මිරිස් ටිකයි 3-5 ටිකයි කහ ටිකයි. ලුණු තේ හැඳි භාගයකොත් අපි එකතු කරනවා. තමන්ගේ රස අනුව තමන් ලුණු එකතු කරගන්න. මම 3-5 කහ කෑලි මිරිස් එකතු කරාට පස්සේ විනාඩි 3යි තියාගත්තේ. එතනින් පස්සේ මම එකතු කරා macaroni. මම macaroni ටික තැම්බිලා තියෙන්නේ. ඔකට ඉතින් පේනවා ඇති මේ macaroni තැම්බිච්ච එකෙන්ම තමයි මම ගන්නෙ. දැන් මම macaroni ටික එකතු කරලා තියෙන්නේ. මේක දැන් හදාගෙන ඉවරයි. අපිට තියෙන ලුණු බලන්න. බලමු ලුණු කොහමද කියලා. මට ලුණු ඇති. අපි ඊට පස්සේ කොත්තමල්ලි කොළ ටික එකතු කරනවා.
පස්සේ මේ විදිහට කලවම් කරගන්නයි ඕන. දැන් මම මැකරෝනි එක හදලා ඉවරයි. ඒ කියන්නේ කුකුල් මස් මැකරෝනි එක නැත්නම් චිකන් මැකරෝනි එක හදලා ඉවරයි. ඔකටත් හදලා බලන්න. හදලා බලලා මගේ YouTube channel එක subscribe කරගන්න, like එකකුත් දාන්න. රස බලලා විස්තර මගේ Facebook page එකට එවන්න. අපි එන නැවත හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.